රස නිවසින් අපි කුස්සිරි වලින් රසවත් බෙදුමක් හදන්න යන්නේ. ඔගොල්ලන් මෙහෙම මදුරු වරන් පැහිච්ච කුස් වල ඉරි අයින් කරනවනේ. ඒ ඉවතට ලන කුස්සිරි වලිනුත් රසවත් බෙදුමක් හදන්න පුළුවන්. අපි බලමු ඕන කරන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ හොඳින් පැසුණු කුස්සිරි සෝදලා දිය බේරෙන්න තියලා ගන්න. ඊළඟට හාල් පිටි මේස හැඳි 3ක් විතර, බිත්තරයක්, ලුණු අවශ්‍ය ප්‍රමාණ, වතුර උමනාවට පරිදි ගන්න. පොඩියට කපාගත් තක්කාලි, කූනිස්සම් මේස හැඳක් පමණ, මිරිස් කෑලි, බීලුණු දෙඩි දෙකක් ලියා ගන්න. අවමිරිස් කරල් දෙකක් පමණ ලියා ගන්න. රම්ප කරපිංචා බදින්න තෙල් අවශ්‍ය වෙනවා. ඉස්සෙල්ලා අපි උකුවට හාල් පිටි වලින් බැටර් එකක් හදා ගන්න ඕනේ. ඒකට මේ බිත්තරේ එකතු කරලා ලුණු ස්වල්ප දාලා උකුවට මදිනම් වතුර කෙල්ලොත් අවලං කරලා උකුවට බැටර් එක හදා ගන්න. දැන් මේ උතු බැටර් එකේ තියෙනවනේ දැන් මම හදාගත්තු උතු බැටර් එක මේකට කොස්සිරි මේ බැටර් එකේ තවරලා මෙහෙම තෙලේ දාලා බෙදලා ඕනේ ඉස්සෙල්ලාම. මේ තියෙන්නේ හාල් පිටි, බිත්තර, උතු බැටරේ දාලා බෙදගත්ත කොස් ඉරි. ඔයගොල්ලන්ට පේනවනේ මේ තියෙන ක්‍රිස්පි ගතියට බෙදගත්ත කොස් ඉරි. දැන් අපි කොස් ඉරි බෙදීම හදමු. තෙල් ටිකක් තියලා ඒක රත් වෙනකොට මුලින්ම ලුණු, අවමිරිස් කරපිංචා හොඳින් බෙදෙන්න දාන්න. ඊටම අපි අවමිරිස් කරල් දෙකක් එකතු කරමු. ලුණු බාරේ බෙදෙනකොට ඒකටම කූනිස්සන් එකතු කරගන්න. මිරිස් කැරිට්ටත් ඒ දාන්න දාගන්න. දැන් අපි මේකට තක්කලි ලුණු එකතු කරන්න ඕනේ. ඒක හොඳට බෙදින්න විට අන්තිමටම අපි කලින් බෙදගත්ත කොස්සිරි ටිකක් මේකට එකතු කරගන්න.
දැන් ඔන්න අපේ කුස්සිරි බැදුම හදලා ඉවරයි. මේක හරිම රසවත් අපත යන කුස්සිරි වලින් අද මම රසවත් බැදුමක් තමයි මේ හැදුවේ. දැන් අපි රිපනිවල මේ තියෙන අපි අද හදපු කුස්සිරි වලින් රසවත් බැදුමක්. ඔයාලත් මේක අත්හදා බලන්න.